Hello guys, Skyline YouTube channel එකට ඔයාලා හැමෝම ආයිබෝන් කරනවා. ඉතින් මම ඊට හරියටම සතියකට විතර කලින් community post එකක් දැම්මා Samsung Galaxy A53 5G එක ගැන. ඉතින් මම අද ඒකේ quick unboxing සහ review එකක් තමයි ගේන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්න. ඉතින් මේ වගේ තවත් වැදගත් වීඩියෝ මතක මගහරින්න නැතුව බලන්න. බලලා තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එකත් click කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව යන්න වීඩියෝ එකට. ඉස්සර අපේ Galaxy A53 5G ස්මාර්ට්ෆෝන් එකේ පික්චර් එකක් සහ යටින් Samsung කියලා ගහ ගන්න බලා ගන්න පුළුවන් වෙලා අපේ පිටිපස්සේ අපිට මුකුත් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. අපි එනං ඉක්මනට මේක අන්බොක්ස් කරගමු. මේ වෙනකොට මේකේ පැකින් ඉටිකොලේ නම් ගාලා වෙලා තියෙන්නේ. අපි අතවලට ඊට පස්සේ Samsung Galaxy A53 5G මෙතනින් තියෙනවා Infinitive O display, quad camera with OIS, IP67 water and dust resistant facility එක මේ ෆෝන් එකේ තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට අපේ Samsung තවත් box එකක් අස්සේ අපේ paperworks ටික තියෙනවා. අපේ wire එකත් බලා ගන්න පුළුවන් වෙනවා. type C to type C තමයි අපිට මේක connect කරගන්න පුළුවන් වෙන්නේ. paperworks ටිකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ අපිට මෙතනින් අපේ SIM removal tool එක බලා ගන්න පුළුවන් වෙනවා. තවත් යටට ගියොත් අපිට Samsung Care කියලා පොඩි paper එකක් බලා ගන්න පුළුවන් වෙනවා. කරගෙන ඉවරයි. අපිට අපේ wallpaper එක ටිකක් ලස්සන animation එකක් එක්ක බලා ගන්න පුළුවන් නා. මේ මූලික setup කරගෙන ඉවරයි අපේ phone එක. සාමාන්‍ය අපේ updates ටික වගේ දේවල් නම් එනවා. right. අපිට දැන් මේ phone එකේ වැදගත් features ගොඩක් ගැන කතා කරන්න තියෙනවා. මං ඒ ටික තමයි දැන් කතා කරන්න යන්නේ. අපිට මේක මේන් ෆීචර්ස් යටතේ කතා කරන්න තියෙන ප්‍රධානම දෙයක් තමයි මේ ඩිස්ප්ලේ එකේ තියෙන රිෆ්‍රෙෂ් රේට් එක. අපිට මේකෙදි 120 Hz රිෆ්‍රෙෂ් රේට් එකක් ලැබෙනවා. ඇත්තට මේක ටිකක් වැඩි අගයක්. ඒකින්ද අපිට අපේ වැඩ කටයුතු ගොඩක් ස්මූත්ලි මේ ෆෝන් එක හරහා කරගැනීම හැකියාව තියෙනවා. ඊට අමතරව අපිට ස්ටීරියෝ සවුන්ඩ් සිස්ටම් එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලොන්ට මේ වීඩියෝ එක මේ සවුන්ඩ් එක ඇහුවන් පස්සේ ඔයගොල්ලොන්ට ඒක ගැන ඇත්තටම ඔගොල්ලොන්ටම අවබෝධයක් ගන්න පුළුවන්. ඇත්තටම අපිට ගොඩක් හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් තමයි අපිට මේ ෆෝන් එකෙන් දීලා තියෙන්නේ. ඒ වගේ හොඳ ක්වොලිටි ලොකු සවුන්ඩ් ක්වොලිටි එකක් අපිට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙනවා. ඊට අමතරව අපිට මේකේ සාමාන්‍ය S series එකටම ආපු AR zone එක මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙනවා. අපිට AR zone එක හරහා ඔයගොල්ලෝ දන්නා අපිට පුළුවන් අපේ animations add කරලා අපේ ෆොටෝ එකකට හරි ඔය ඕනෙම දෙයකට animation add කරලා edit කරන්න. ඉතින් ඒ වගේ facility එකක් අපිට මෙන්න මේකේ AR zone එකේ දීලා දෙනවා. ඉතින් ඒකත් ලොකු ඇඩ්වාන්ටේජ් එකක්. ඊට අමතරව අපිට මේකේදී Bixby බටන් එක දීලා දෙනවා. ඇත්තට Bixby කියන ෆීචර් එක ආවේ Note series එකට S series එකටයි. නමුත් අපිට Bixby කියන ෆීචර් එක මේ ෆෝන් එකට දීලා තිනවා. අපිට ඒකේ මේක Bixby වෙනුවට කිසිම බටන් එකක් නැහැ. අපිට අපේ power button එක press and hold කරගෙන ඉද්දි අපිට Bixby open වෙනවා. ඉතින් මම මේකේ Bixby සහ AR zone ගැන වෙනම වීඩියෝ කරන්න බලාපොරොත්තු වෙනවා. ඔකට දැනට ප්‍රශ්නයක් එන්න පුළුවන්. power button එක press and hold කරගත්තම Bixby open වෙනවා නම් කොහොමද අපි power off කරන්න කියලා. එතකොට අපිට කරන්න තියෙන notification panel එකට ගිහලා අපේ power බටන්
ඔප්ෂන්ස් තුනයි සයිට් කී සෙටින්ස් කියන තුන එකයි අපිට සුපුරුදු පරිදි බලා ගන්න පුළුවන්. ඒකත් මේ ෆෝන් එකේදී වැදගත් පොයින්ට් එකක් වෙනවා. screen recorder, link to windows, QR code scan කිරීමේ ඔය වගේ ගොඩක් අලුතෙන් ෆීචර්ස් Android හරහා ඇඩ් වෙලා තියෙනවා මේකට. අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම අපිට තව ඇඩ් කරගන්න පුළුවන්. මෙතන තියෙනවා තව microphones, music share, extra dim, high contrast fonts, transcribe, sound notifications වගේ තවත් features තියෙනවා. අපිට ඒවා උනම් drag and drop කරලා ඇඩ් කරගැනීම හැකියාව තියෙනවා. මෙන්න මේ වගේ අපිට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔය වගේ features ටිකක් තමයි අපිට මේ ෆෝන් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් මම කවගේ performance ගැන අනිවාර්යයෙන්ම මම මේකේ වීඩියෝ එකක් කරනවා. ඊට පස්සේ අපි ඊළඟ ෆීචර් එක ගැන කතා කරත් මේක 5G අපිට 5G ඒරියා එකේදී අපිට 5G එක්ස්පීරියන්ස් කිරීමේ හැකියාව තියෙනවා මේ ෆෝන් එක කරා. මේකේ තවත් වැදගත්ම ෆීචර් මේකේ කැමරා එක. අපිට මේකෙදි quad කැමරා setup එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ගොඩාක් quality විදිහට මේකේ images capture කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් අපිට මේකෙදි 64 megapixel main කැමරා එකක්, ultra wide කැමරා එකක් තියෙනවා 12 megapixel, depth කැමරා එකක් තියෙනවා 5 megapixel සහ macro කැමරා එකක් තියෙනවා 5 megapixel විදිහට තමයි අපේ කැමරාස් හතරක් අපිට බෙදලා තියෙනවා. සහ අපිට මෙතනින් flash light එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. අපිට වටේ ඔක්කොම ප්ලාස්ටික් තමයි build quality එක ගැන කතා කරොත් හැදිලා තියෙන්නේ. ඊට එකක් තමයි අපිට ලස්සන under display optical fingerprint sensor එකක් තියෙනවා. ඒ වගේම accelerometer, gyroscope, compass, virtual proximity වගේ හැම Android උපකරණයක්ම මේකේ තියෙනවා. right. අපි ඊට පස්සේ මේක ගැන කතා කරන්න තියෙන්නේ performance ගැන. performance ගැන කතා කරොත් මම තාම ඇත්තට මේකේ අඩු ගන්න ගේම් එකක්වත් ප්ලේ කරවුවේ නැහැ. ඔයගොල්ලොත් එක්කමයි මම මේක power on කරලා setup කරගත්තේ ඔයගොල්ලොන් එක්කමයි. ඒකින්ද මට තාම මේකේ performance ගැන කියන්න තරම් experience එකක් නැහැ. ඉතින් මම අනිවාර්යයෙන්ම performance ගැන වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපිට මේ ගැන තමයි mainly මේක ගැන තමයි කතා කරන්න පුළුවන්කම තියෙන්නේ. අපිට මේකේ storage එක 128 සහ 256 විදිහට GB විදිහට මිලදී ගැනීම හැකියාව තියෙනවා. RAM එක 6GB 8GB ඉතින් අපිට මිලදී ගැනීම හැකියාව තියෙනවා. One UI 4.1 තියෙනවා මේ ෆෝන් එකේ. ඒ වගේම 5000 mAh බැටරි එකක් තියෙනවා අපිට මේ ෆෝන් එකේ. ඉතින් ඒකත් ලොකු වටිනාකමක් තියෙන ෆීචර් එකක්. මොකද අපිට මේ ෆෝන් එකේ ගොඩක් කළා ඒකට පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. Exynos 1280 chipset එකක් ලැබෙනවා. Mali G68 GPU එකක් සහ 6.5 inch display එකක් ලැබෙනවා මේ ෆෝන් එකට. ඒ වගේම 1080x2400 pixel resolution එකක් ලැබෙනවා. 405ක PI density එකක් තියෙනවා. වගේම Android 12 මේ ෆෝන් එකේ run වෙනවා. මම මේකේ වටේ තියෙන button and ports ගැන කතා කරන්න තමයි යන්නේ. අපිට උඩින් අපේ noise cancellation mic එක තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. දකුණු පැත්තේ side එකේ අපිට අපේ volume rockers සහ power key එක තියෙනවා බලා ගන්න පුළුවන්. මම කලින් කිව්වා වගේ මේකෙම තමයි Bixby button එක විදිහට වැඩ කරන්නේ මේකමයි. ඒත් එක්කම අපිට යටිට ගියාම අපිට අපේ stereo sounds speaker එක බලා ගන්න පුළුවන් වෙනවා. සහ අපිට type C port එක මෙතන බලා ගන්න පුළුවන් වෙනවා. මේක මම කලින් කිව්වා වගේ type C to type C විදිහට තමයි එන්නේ. අපිට ඒක මෙතන තමයි. අපිට මේකෙදි බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපේ SIM tray එක මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. අපිට මේකේ SIM එක දාන්න තියෙන ටිකක් වෙනස් විදිහකට අපිට මේ පැත්තට අපේ SIM 1 එක දාලා ඒත් එක්ක මේ පැත්තට අපේ mic SD card එක හරි තව දෙවෙනි SIM එක හරි තමයි මේ පැත්තට දාන්න වෙන්නේ. අපිට micro SD card එකයි SIM දෙක use කරන්න මේ ෆෝන් එකේ බෑ. එක්ක SIM දෙකක් එක්ක SIM එකකුයි micro SD card එකකුයි තමයි අපිට මේකෙදි plug කරන්න පුළුවන් වෙන්නේ. right up වෙනවා. ඒ තමයි 3.5mm headphone port එක. අපිට මේ ෆෝන් එකේදී ඒක අයින් කරලා තියෙනවා. අපිට headphone එකක් වගේ කනෙක්ට් කරගන්න ඕන නම් එක්ක type C තියෙන එකක් ගන්න ඕනේ. නැත්නම් මේ වගේ wireless headphone එකක් කනෙක්ට් කරගන්න ඕනේ. ඒකත් ඔළුවේ තියාගන්න ඕනේ.
අපිට මේ පැත්තේ කිසිම බටන් එකක්වත් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඒ ටික තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ ෆෝන් එකේ මේන්ලි ෆීචර්ස් විදිහට. ඉතින් මම ඔයගොල්ලන්ට දුන්නේ මෙන්න මේක quick review එකක් සහ quick unboxing එකක් විතරයි. ඉතින් මම කලින් වගේ performance ගැන මම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් දෙනවා. අපිට වැදගත්ම ෆීචර් එක අමතක වුණා. තවත් වැදගත් ෆීචර් එකක් තමයි අපිට මේකේදී IP67 water and dust resistant facility එක තියෙනවා. ඒකින්ද අපිට වතුරට වැටුණත් මිනිත්තුවක දෙක විතර කාලයක් තියෙනවා මේ ෆෝන් එක වතුර යන එකෙන් බේර ගැනීම සඳහා. ඉතින් ඒකත් ලොකු ඇඩ්වාන්ටේජ් එකක් මේ A series එකට ඇඩ් කරපු එක. අපිට ඉතින් මේ ෆෝන් එක අන්බොක්ස් කරද්දිම මෙතන අපිට ඒව ඔක්කොම සඳහන් කරලා තියෙන එකත් ලොකු වටිනාකමක් තියෙනවා. right. ඉතින් මේ ටික තමයි මම මේ ෆෝන් එක ගැන කතා කරන්න හිටියේ. ඉතින් මම මේ ෆෝන් එක ගැන ගොඩක් ටොපික්ස් ලියාගෙන හිටියා. ඒව තමයි ඔයාලත් එක්ක දැන් මම මේ කතා කරගත්තේ. ඉතින් මොකද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? ඉතින් මතකද පල්ලෙන් කමෙන්ට් කරන්න මේ වීඩියෝ එකේ තියෙන ඔයගොල්ලෝගේ අදහසත් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඉතින් මතකද පල්ලේ තියෙන රතු පාට subscribe button එක click කරලා මේ වීඩියෝත් එක්ක එකතු වෙන්න කියලා කියනවා. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් සියලු දෙනාටම සුබ දවසක්. අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු.